Hello guys, welcome back to my YouTube channel. මම අද ඔයගොල්ලන්ට ටිනු ටෙක් YouTube channel එකෙන් ගෙනත් තියෙන්නේ තව සුදුසු වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ ටයිටල් එක thumbnail එක දැක්කම දැන්ටම දන්නවා ඇති. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ YouTube channel subscribe කරලා ඊට එහා පැත්තේ බෙල් අයිකන් එක ඕල් දාන්න කියලා. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනත් තියෙන්නේ කොහොමද හරියටම Facebook account එකක් හදාගන්න හැටි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඒ account එක හදන්නේ කියලා. බ්‍රවුසර් එක ඕපන් කරගත්තා. ඊට පස්සේ මෙතනින් තියෙනවා ප්‍රොෆයිල් පික්චර් එක උඩ ටච් කරන එක සැරයක්. ඊට පස්සේ එතන එහා පැත්තේ වැටෙනවා ඉරි තුනක්, අපි ඒක ටච් කරමු. ඊට පස්සේ එතන වැටෙනවා pages කියන එක, අපි ඒක ටච් කරමු. ඊට පස්සේ මේ ක්‍රියේට් කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ පේජ් එකට අවශ්‍ය කුකින් පේජ් යන කුකින් වලට ගැලපෙන නමක් ඒ වගේ නමක් ඇඩ් කරගන්න. මම මේකට මගේ චැනල් එකේ නම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන එන next button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතෙන්ට මම මෙතෙන්ට ඇඩ් කරගන්නවා digital create කියන එක. ඊට පස්සේ ආයි අපි create කියන එක දෙමු. ඊට මේ විදිහට ප්‍රොෆයිල් පික්චර් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ අපි next කියන එක උඩ ටච් කරනවා. ඊට පස්සේ ටිකක් ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලන්ට කව හරි ඇඩ් කරගන්න ඕන නම් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. මං ඇඩ් නොකරා කියලා කිසිම ප්‍රශ්නයකුත් නෑ. අපි next කියන බටන් එක උඩ එක සැරයක් ටච් කරමු. ඊට පස්සේ ආයි අපි මෙතනට next කියන එකම දෙමු. දැන් අපේ Facebook page එක. ඉතින් යාළුවා මම අද ගෙන ආපු වීඩියෝ කොහොම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් ආදරේ ගිහිල්ලා එන්න.